ආයුබෝවන් ඩිරෙක්ටිව්ස් අපේ YouTube නාලිකාවත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා සියලුම දෙනාට අපි අද සූදානම් ඔයාලට විශේෂ ස්තුතියක් කරන්න. අපේ ඩිරෙක්ටිව්ස් YouTube channel එක මාස 3ක් වගේ කෙටි කාලයක් තුළ සබ්ස්ක්‍රයිබ් 2000ක් ඔයාලා අපට ලබා දුන්නා. ඉතින් අද වෙනකොට අපිට සබ්ස්ක්‍රයිබ් 2000ක් අපි සම්පූර්ණ කරා. අපිත් එක්ක හදවතින් බැඳුණු ඔයාලා සියලු දෙනාටම අපි බොහොම ගෞරවයෙන් ආදරෙන් යුතුව අපේ ස්තුතිය ඔයාලට පිරිනමනවා. ඇත්තටම අපි වැඩසටහන් ආරම්භ කරේ මේ ඩිරෙක්ටිව්ස් YouTube නාලිකාව ආරම්භ කරලා කෑගල්ල දිස්ත්‍රික්කය කේන්ද්‍ර කරගනිමින් මේකේ වැඩසටහන් ක්‍රියාත්මක කරන්න. නමුත් ඔයාලගෙන් ලැබුණු දායකත්වය තුළ කෑගල්ල පමණක් නෙවෙයි මුළු ශ්‍රී ලංකාවම ආවරණය වෙන පරිදි විවිධ වැඩසටහන් අපිට ගෙන එන්නට හැකියාවක් ලැබුණා. ඉතින් මේ ඔයාලගෙන් ලැබුණු ශක්තිය ධෛර්යය නිසා ඉදිරියටත් අපේ වැඩසටහන් එක්ක සම්බන්ධ වෙලා ඉන්න කියන බොහොම ගෞරවනීය ඉල්ලීම ඔයාලට කරනවා සහ අපේ channel එක තවමත් subscribe කරලා නැති ඔයාලා සියලුම දෙනාම අපේ channel එක subscribe කරන්න කියන ඉල්ලීමත් අපි බොහොම ආදරෙන් ගෞරවයෙන් කරනවා. අපිට subscribe 2000ක් ලැබුණ එකේ වටිනාකම වෙන්නේ අපි channel එක ආරම්භ කරලා මාස 3ක් වගේ කාලයක් තුළ අපිට මේ ඉලක්කය සපුරා ගන්න හැකියාව ලැබීම. ඉතින් ඒ ලැබුණේ ඔයාලා නිසා අපි ගෙන්න වැඩසටහන් වල තිබෙන දැනුම, විවිධ අත්දැකීම්, විවිධ දේවල් වලට ලබා ගන්න හැකි වෙන්නේ නැති අපේ channel එකේ වැඩසටහන් ගෙනීමේදී කිසියම් හෝ අඩුපාඩුවක් වැඩසටහන් තුළ තිබෙනවා නම් ඒ පිළිබඳවත් ඔයාලා අපිට යෝජනා චෝදනා කමෙන්ට් හරහා ඉදිරිපත් කරන අපි සූදානම් ඔයාලගේ යෝජනා චෝදනා තුළ අපි මේ දේවල් වැරදි අඩුපාඩු හදාගන්න අපේ channel එක subscribe කරන්න කියන ඉල්ලීම නැවත වතාවක් කරන. ඒ වගේම ඩිරෙක්ටිව්ස් අපේ page එක follow කරන්න, like කරන්න, අපි කරන සියලුම දේවල් ඔබට අපේ පේජ් එක හරහාත් අපි ගෙන එන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් ඉදිරියේදීත් අපි ලස්සන වැඩසටහන් කිහිපයකින්ම හමු වෙමු. අපේ මේ ආරම්භය අවසානය දක්වාම ඔබ අපිත් සමග රැඳී සිටී කියන බලාපොරොත්තුව අපේ හිතේ තියෙනවා. ඉතින් බොහොම ස්තුතියි නැවත වතාවක් අපිට අපිත් එක්ක බැඳුණු හදවත් 2000ටම. එහෙනම් අපිත් ලස්සන වැඩසටහන් කිහිපයකින් හමු වෙමු. අපි ගිහින් එන්නම් ඩිරෙක්ටිව්ස් අපේ උත්තමාචාරය ඔයාලා සියලු දෙනාටම අපි පිරිනමනවා.